Hi everyone. මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ ඔයාලත් එක්ක මගේ ෆස්ට් Temu experience එක ෂෙයා කරගන්න. ඉතින් මේක මගේ ෆස්ට් ඕඩර් එක නිසා මං ගොඩක් පොඩි පොඩි අයිටම්ස් තමයි ඕඩර් කරේ. හැබැයි අයිටම්ස් ඔක්කොම 13ක් වගේ ඕඩර් කරා. ටෝටල් කොස්ට් එක වුණේ ඩොලර් 16ක් වගේ. ගොඩක්ම මට ඕන වෙලා තිබුණ මේකප් අයිටම්ස් තමයි මම ඕඩර් කරේ මේකප් පවුච් එකකුත් එක්කම. මේකප් පවුච් එකත් හරිම කොලිටි මැටීරියල් එකකින් තමයි තිබුණේ. තව මම කොන්ටර් පෙන් එකක් ඕඩර් කරා. ඒකේ කලර් ෂේඩ්ස් දෙකක් තියෙනවා. කලර් ෂේඩ්සුත් අපිට ස්කින් ටෝන් එකට මැච් වෙන සිලෙක්ට් කරන්න වේරියේෂන්ස් තිබුණා. තව සිලිකන් හෙඩ් මසාජර් එකක්, බියුටි බ්ලෙන්ඩර් එකක්, ඒ වගේම එක්ස්ෆෝලියේටිං බාත් ග්ලව් එකක් මම ඕඩර් කරා. තව මේකප් අයිටම්ස් වලින් ආසම අයිටම් එක තමයි මං ඊළඟට ඔයාලට පෙන්නන්නේ. මිනි අයි ෂැඩෝ පැලට් එක. මිනි අයි ෂැඩෝ පැලට් එක කලර්ස් නවයක එකක්. ඒක මිනි අයි ෂැඩෝ පැලට් එකක් වුණාට හරිම ලස්සන හරිම කියුට් කලර්ස් ටිකක් තියෙන්නේ. ඒකේ හරිම සේෆ් විදියට පැක් කරලා තියෙනවා කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න. ඒකට තමයි මං ආසම. ඉතින් ඊට පස්සේ මම තව ඕඩර් කරා මිනි බ්‍රෂස් සෙට් එකකුත් මගේ මේකප් පවුච් එකටම සෙට් වෙන විදියට. ඒකත් හරිම කියුට්. මං තව ඕඩර් කරා ලිප් ක්‍රයොන් පෙන් එකක්. ඒකෙත් කලර්ස් හරිම ලස්සනයි. කලර්ස් හතරක එකක් මම ඕඩර් කරේ. ඔයාලට කලර්ස් සිලෙක්ට් කරලා ගන්නත් පුළුවන්. තව මම ඕඩර් කරා ලිප් ලික්විඩ් බ්ලෂ් එකක් පින්ක් ෂේඩ් එකකින්. ඒ පින්ක් ෂේඩ් එකත් හරිම ලස්සනයි. ඊට පස්සේ මම තව ඕඩර් කරා මේකප් අයිටම්ස් වලට අමතරව ෆේස් ෂේවිං රේසර් සෙට් එකක්. ඒක 2 පීසස් සෙට් එකක් සයිසස් දෙකක. ඊට පස්සේ තව ඕඩර් කරා කන්සීලර් පැලට් එකක්. කන්සීලර් පැලට් එකෙත් කලර් ෂේඩ්ස් තුනක් තියෙනවා. ස්කින් ටෝන් මැච් කරලා කලර් සිලෙක්ට් කරන්න පුළුවන්. හරිම ලස්සනයි. ඉතින් ඩෙලිවරි එකේ ඩිලේ එකකුත් නෑ. ඒ වගේම ෆ්‍රී ෂිපින් ටැක්ස් ෆ්‍රී නිසා ඔයාලත් ඔයාලගේ ඕඩර් එක දාලා බලන්න. ගිහින් එන්නම්. බයි බයි.